ඒ ලියලා එළියට එනවා කක්ක බෙටි. හරි. මේ හැබැයි ඒක මගේ බෙට්ට මගේ. හරි. හැබැයි ඒ බෙට්ට සමානයි හැම මනුෂ්‍ය වර්ගයාගේම චින්තනයේ බෙට්ටට සමානයි. ඒ යාන්ත්‍රණය තේරෙන්නේ නෑ ඇත්තටම. මං හිතන්නේ මේක මේ ස්නායු ප්‍රශ්නයක්ද දන්නෙත් නෑ. නියුරෝ ට්‍රාන්ස්මිටර් පිළිබඳ ප්‍රශ්නයක් ඒ වගේ එකක් වෙන්නත් පුළුවන්. මං හිතන්නේ මේක මේ මානසික පොඩි සංකීර්ණතාවයක් හෝ ව්‍යාධිද කියන්නත් බෑ ඉතින්. මොකක් හරි එහෙම කේස් එකකුත් තියෙනවා මේකේ. හැබැයි ඒක මාර සොමින්.